අවස්ථාවට වැඩම කොට වදාළ ගරුතර මහා සංඝරත්නයන් අවසරයි. ඒ වගේම සිංහල සංගීතම සංවිධානයේ සභාපති බුද්ධි මණ්ඩල සභික ආචාර්ය සංගලියන ගෙනතුමා, ඒ වගේම සෙනෙවිරුවන් මැතිතුමා, තුළු අනිත් සංවිධාන සමිතියේ අවසරයි. ඒ වගේම මේ අවස්ථාවට පැමිණි ඔබ සම්බන්ධයෙන් අවසරයි. අපි අද කතා කරන්න යන්නේ ව්‍යවස්ථා කුමන්ත්‍රණය පරදෝමු කියන මාතෘකාව යටතේ දේශනය. ඇතම් විට තමුන්නාසලාට ටිකක් නීරස වෙන්න පුළුවන් දේශපාලන වේදිකාවේ ඇහෙන සාම්ප්‍රදායික කතා වලින් බැහැරව කතාවක් ඇහෙන නිසා. ඒකට හේතුව අපි කල්පනා කරාට මේ ව්‍යවස්ථා සංශෝධනයක් ගැන ඒක පාර්ලිමේන්තුවේ മന്ത്രിවරු ජනාධිපතිලා ඒ රටේ ඉන්න ආචාර්ය මහාචාර්ය උගත් බුද්ධිමත් කට්ටිය අතරේ සිදුවෙන වැඩක් සංවාදයක් මේක කියලා අපි තමනාසලා කල්පනා කරොත් ඒක එහෙම නිරසයි කියලා හිතෙනවා. මේකේ රටේ ජනතාවටත් දැනගන්න කරුණු තියෙනවා. මගේ දේශනාවේදී අපේ රටේ ජනතාව දැනගන්න ඕනේ මොනවද? මේ ව්‍යවස්ථාවක් හදනකොට දේශපාලන විද්‍යාවේ කතා කරන න්‍යාය මූලධර්ම මොනවද? නීතිය පැත්තෙන් කතා කරන න්‍යාය මූලධර්ම මොනවද කියලා මේ රටේ ජනතාව දැනගෙන ඉන්න ඕනේ. ඉතින් ඒවා සාමාන්‍ය භාවිතේ වැඩි භාවිතා නොවන නිසා මේ කතාව පොඩ්ඩක් නිරස වුණා. මම බලාපොරොත්තු වෙනවා හොඳට මේ කියන කරුණු තේරුම් ගනී කියලා. ඒක අනාගතයට වැදගත් වෙන කාරණයක් බව මම විශ්වාස කරනවා. දැන් සිංහල සංගීතම විසින් තෝරාගෙන තියෙන මාතෘකාව ව්‍යවස්ථා කුමන්ත්‍රණය පරදෝම. දැන් එක පැත්තකින් අපි බලන්න ඕනේ කුමන්ත්‍රණයක් කියන්නේ මොකද්ද? අනිත් පැත්තෙන් බලන්න ඕනේ ව්‍යවස්ථාව කියන්නේ මොකද්ද? දැන් මේ පරදවන්න තියෙන කුමන්ත්‍රණය මොකද්ද? පළවෙනි කුමන්ත්‍රණය තමයි මේ රට ජාතිවාදී, ආගම්වාදී, වර්ගවාදී, අන්තවාදී කල්ලි කණ්ඩායම් විසින් මෙරට බෙදුම් වාදය කරා තල්ලු කරගෙන යන කුමන්ත්‍රණය මේ රටේ ජනතාවට පරාජයටපත් කරන්න සිද්ධ වෙලා තියෙනවා. සිංහල, දෙමළ, මුස්ලිම් ජාති ભેදයක් නැතුව ප්‍රගතිශීලී ශ්‍රී ලාංකේය ජනතාවට ඒ සඳහා මැදිහත් වෙන්න සිදු වෙලා තියෙනවා. අනිත් පැත්තෙන් මේ රටේ විශේෂයෙන්ම මේ රටේ තක්කඩි දේශපාලන ක්‍රියාමාර්ග ක්‍රියාත්මක කරන දේශපාලන නායකයෝ මේ රටේ සැබෑ ජාතික ප්‍රශ්න, මේ රටේ ජනතාවට තියෙන සැබෑම ප්‍රශ්න යටගහලා ඒවා ජනතාවට අමතක කරලා මේ ව්‍යවස්ථාවක් විධායක අගමැති ක්‍රමයක් කියන සටන් පාඨය හරේ තියාගෙන යන මේ කුමන්ත්‍රණයක් ජනතාවට පරාජයටපත් කරන්න සිද්ධ වෙලා තියෙනවා. ඒක පරාජයට කරන්න නම් මේකේ අග මුල මැද කියන ඒවා අපි හොඳට තේරුම් ගන්න ඕනේ. දැන් තමුන්නාසලට මතකයි අවසාන මහා මැතිවරණය ගත්තාම අවසාන ජනාධිපතිවරණය ගත්තාම මෙරටේ දේශපාලන වේදිකාවේ තිබුණු ප්‍රධාන මාතෘකාව තමයි විධායක ජනාධිපති ක්‍රමය වෙනුවට විධායක අගමැති ක්‍රමයක් මේ රටට ගේන්න ඕන කියලා කියන සටන් පාඨය. මේ තියෙන ව්‍යවස්ථාව හැදුනේ බහුභූත ව්‍යවස්ථාවක් කියලා. ඒ බහුභූත ව්‍යවස්ථාව අයින් කරලා විධායක අගමැති ක්‍රමයක් ගේන දේශපාලන සටන් පාඨය අවසාන මහා මැතිවරණයේ තිබ්බා. අවසාන ජනාධිපතිවරණයේ තිබ්බා. 2010 තිබුණා. 2005 තිබුණා. 2000 තිබුණා. 94 චන්ද්‍රිකා කුමාරතුංග තරඟව මැතිවරණ ඉදිරිපත් කරනකොට ඒත් ඒක ආවා. එතනින් ඉවරුන්නේ නැහැ. ඊට කලිනුත් ඒක තිබ්බා. මගේ මතකයේ විදිහට 2000 වර්ෂයේ චන්ද්‍රිකා කුමාරතුංග මැතිණිය ජනාධිපති විදිහට
ගේන සංශෝධනයක් පාර්ලිමේන්තුවට ව්‍යවස්ථා කෙටුම්පතක්. ඒ වෙනකොට එක්සත් ජාතික පක්ෂයේ හිටිය මේ රටේ පාර්ලිමේන්තුවේ විපක්ෂී. සමහරවිට මතක ඇති පාර්ලිමේන්තුවේ අර එකක් ගිනි තියලා ලොකු ප්‍රශ්නයක් ඇති වෙනවා. චන්ද්‍රිකා කුමාරතුංග ජනාධිපතිතුමිය විධායක අගමැති ක්‍රමයක් යෝජනා කරලා පාර්ලිමේන්තුවට ඉදිරිපත් කරපු ව්‍යවස්ථා කෙටුම්පත එක්සත් ජාතික පක්ෂයේ විසින් පාර්ලිමේන්තුවේ ගිනි තියලා ඒකට විරෝධය දක්වනවා. පාර්ලිමේන්තුව කියන්නේ වතුර බෝතල් වලින් ගහලා බෝම්බ ගහලා ගිනි තියලා ගල් ගහලා එහෙම වැඩ කරන තැනක් නෙමෙයි. ඒක ඇත්ත. මතවාද ඉදිරිපත් කරලා තර්ක ඉදිරිපත් කරලා එහෙම වැඩ කරන තැන. ඒක අපි පිළිගන්නවා. හැබැයි මේ ඒ තිබුණු ව්‍යවස්ථාව කියලා බැලුවොත් ඒක ගිනි තිබ්බේකේ වරදකුත් නැහැ කියලා කිව්වට ප්‍රශ්නයක් නැහැ. ඒක යටපත් වුණා. ඒක ඊට කලින් අපේ හිටපු ජනාධිපතිතුමා මහින්ද රාජපක්ෂ හිටපු ජනාධිපතිතුමා මේ රටේ ජාතික ප්‍රශ්නයක් තියෙනවා කියලා කැඳෙව්වා සර්වපාක්ෂික සමුළුවක්. සර්වපාක්ෂික සමුළුවක් කැඳවලා ඒකට යෝජනා ඉදිරිපත් කෙරුවා. එක්සත් ජාතික පක්ෂයෙන් කඩාන ගියපු කණ්ඩායමක් ඒකේ වාඩි වුණා. එක්සත් ජාතික පක්ෂේ වාඩි වුණේ නැහැ. ඒ මම කියන්නේ ව්‍යවස්ථාවේ කෙටුම්පතක් පංගාව තියෙනවා. ඒකේ ඒ නම නැහැ. හැබැයි ඒ ව්‍යවස්ථාව ඉදිරිපත් උනේ නැහැ. තිස්සවිතරණ මහත්තයා ගාව තියෙනවා. පාර්ලිමේන්තුවට ඉදිරිපත් උනේ නැහැ. සමාජයට ඉදිරිපත් උනේ නැහැ. එතන හිටපු මේ වැඩේට පොඩ්ඩක් අකමැති කට්ටිය මේක පොඩ්ඩක් එළියට දැම්මා. ඒ නිසා අපිටත් ඒක කියවලා බලන්න හම්බුණා. ඒක දැම්මනම් ඒ චන්ද්‍රිකා මැතිණියට අන්තයි. ඊට කලින් තිබුණු අවස්ථාවල එහෙම විධිමත් විදිහට ව්‍යවස්ථා කෙටුම්පත් ගේන්න ඒ තිබුණු ආණ්ඩුවට හැකියාවක් ලැබුණේ නැහැ. දැන් ව්‍යවස්ථා සංශෝධනයන් පිළිබඳ කතා කරලා ඒක සාර්ථක කරගත් අවස්ථාවන් දෙකක් මේ රටේ තියෙනවා. එක අවස්ථාවක් තමයි 1977 ජේ.ආර්. ජයවර්ධන ජනාධිපතිතුමා මැතිවරණයට ඉදිරිපත් වුණා. කිව්වා මේ රටේ 72 සිරිමා මැතිණියගේ ව්‍යවස්ථාව හොඳ නැහැ. අලුත් ලෝකෙට මේක ගැලපෙන්නේ නැහැ. ඒක නිසා අලුත් ව්‍යවස්ථාවක් විධායක ජනාධිපති තනතුරක් එක්ක ව්‍යවස්ථාවක් හදන්න මට ඡන්දෙ දෙන්න කියලා ජනතාවට ඉල්ලුවා. ජනතාව කතරේ ගැහුවා. ප්‍රතිඵලෙ 5යි දිනුව ව්‍යවස්ථාවක් ගෙනාවා. ඊට කලින් සිරිමා මැතිණියත් ඒ විදිහටම ව්‍යවස්ථාවක් ගෙනාවා. 70 වෙනකොට මැතිවරණයට ගියා. ඒ වෙනකොට එංගලන්තයට යටත් විජිතයක් විදිහට තිබුණා. සිරිමා මැතිණිය කිව්වා ස්වස්ථානික ව්‍යවස්ථාවක් මේ රටේ හදන්න ඕනේ. ඒ නිසා දීපල්ලා මට ඡන්දෙ කිව්වා. ජනතාව ඒක පිළිගත්තා. ආවා ගැහුවා කතරේ. විපක්ෂේ හොදලා ගියා. සිරිමා මැතිණිය විශාල බලයක් අරගෙන පාර්ලිමේන්තුව ඒ වෙනකොට ජාතික රාජ්‍ය සභාවේ බලය ගත්තා. ව්‍යවස්ථාවක් හැදුවා. ව්‍යවස්ථාව සාර්ථක වුණා. ඒ ව්‍යවස්ථා යෝජනාවක් ගේන ක්‍රියාවලිය සාර්ථකව කරගත්තා. දැන් අද වෙනකොට තියෙන්නේ මෙන්න මේ කතිකාවතම තමයි. මෙච්චර අවුරුදු ගාණක් මේ රටේ බ්‍රිතාන්‍යයෙන් මිදලා මෙච්චර අවුරුදු ගාණක් ගිහිල්ලා තාමත් බැරි වුණා මේ ව්‍යවස්ථා කියන මේ සටන් පාඩේ පැත්තකට තියලා සාමාන්‍ය විදිහට මේ රට අරන් යන්න ජනතාව ගැන හිතලා දේශපාලනය කරන්න ඒක බැරි වුණා මේ දේශපාලන නායකයන් හැමදාම ගන්නවා මේක. දැන් 1978 එක්සත් ජාතික පක්ෂය ජේ.ආර්. ජයවර්ධන හිටපු ජනාධිපතිතුමා ව්‍යවස්ථාව සම්මත කරද්දී අයින් කරලා දැන් මේ 72 ව්‍යවස්ථාව විවේචනය කරේ ඒක. එහෙනම් අපි ඉස්සරලා බලන්න ඕනේ මේ 72 ව්‍යවස්ථාවේ තිබුණේ මොකක්ද කියලා. සිරිමා මැතිණිය මේ ව්‍යවස්ථාව හැදුවා. ඒ ව්‍යවස්ථාවේ නීති හදන බලය ජාතික රාජ්‍ය සභාවට ගත්තා. නීතිය ක්‍රියාත්මක කරන බලය ජාතික රාජ්‍ය සභාවට ගත්තා. ජාතික රාජ්‍ය සභාව මගින් නීතිය අර්ථ නිරූපණය කරන නැත්නම් යුක්තිය පසඳ ලෙන අධිකරණ කාර්ය අධිකරණයට පැවරුවා. දැන් මොකද්ද මේ ප්‍රශ්නේ? ව්‍යවස්ථාවක් කියන්නේ මොකද්ද? ව්‍යවස්ථාවේ තියෙන්නේ මොනවද? ව්‍යවස්ථාවක් කියලා කියන්නේ රට පාලනය කරන මූලික නීතිය. ඒ රට පාලනය කරන මූලික නීතිය තියෙන්නේ ව්‍යවස්ථාවේ කියන කොළගෑලි. දැන් මේ ව්‍යවස්ථාවේ තියෙනවා ගොඩක් දේවල් තියෙනවා.
ඒ තියෙන අතරේ ප්‍රධාන කරුණු තමයි රටේ ජනතාවගේ ව්‍යවස්ථාව ක්‍රියාත්මක වෙන රටේ ජනතාවගේ අයිතිවාසිකම් මොනවාද කියලා තියෙනවා. ඒ රටේ ජනතාවගේ ඡන්ද අයිතිය ගැන තියෙනවා. ඊට අමතරව තියෙනවා පාලන බලතල කියලා. මේ පාලන බලතල වලට තමයි අපි තමුන්නාසල කවුරුත් දන්න ඔය අධිකරණය විධායකය, ඒ කියන්නේ ජනාධිපති සහ පාර්ලිමේන්තුව, ඒ කියන්නේ ව්‍යවස්ථාදායකය අදාළ වෙන්නේ. දැන් තමුන්නාසල කල්පනා කරයි මේ නීති හදන, නීති ක්‍රියාත්මක කරන, යුක්තිය පසඳලන ඒවා තියෙන ලියවිල්ලෙන් කුමන්ත්‍රණ කරන්නේ කොහොමද කියලා. එහෙම කල්පනා කරයි. හැබැයි අමතක කරන්න එපා. ඒ ව්‍යවස්ථාව කියලා කියන්නේ ඔය නීති වචන වලින් එහෙම කිව්වට ව්‍යවස්ථාවේ තියෙන රටේ ජනතාවගේ දේශපාලන බලය ක්‍රියාත්මක වෙන්නේ කොහොමද කියලා. රටේ ජනතාවගේ දේශපාලන බලය තමයි මේ ව්‍යවස්ථාව ඇතුලේ තියෙන්නේ. ඒක තමයි දේශපාලන විද්‍යාවේ අඳුරා ගන්න පුළුවන් සරල ක්‍රමය. දැන් මොකද්ද මේ දේශපාලන බලය? දැන් අපේ රටේ දැන් අපි ඈත ප්‍රදේශවලට යනකොට විතරක් නෙමෙයි මේ ජනාකීර්ණ වුණ කොළඹ නාගරික ප්‍රදේශවලත් කට්ටිය ජනතාවත් එක්ක කතා කරද්දී කියනවා නීති හදන්න ඒක පාර්ලිමේන්තුවේ වැඩක් ඒ කට්ටිය කරගත්තා වයි කියලා. හැබැයි ඒක එහෙම නෙමෙයි. කාටද රටක නීති හදන්න බලය තියෙන්නේ? ඒ බලය තියෙන්නේ ජනතාවට. නීතිය ක්‍රියාත්මක කරන්න රටක බලය තියෙන්නේ කාටද? ජනතාවට. ඒ කියන්නේ තමුන්නාසලට. එතකොට හදපු නීතිය හරියට ක්‍රියාත්මක කරාද කියලා අර්ථ නිරූපණය කරන්න නැත්නම් යුක්තිය පසඳලෙන්න අධිකරණ බලය තියෙන්නේ කාටද? ඒ තියෙන්නේ ජනතාවට. දැන් මේ ඔක්කොම බලය උපදින්නේ ජනතාවගේ. හැබැයි අපිට පේනවා ඒක වෙනත් විදිහකට. ඒක තමයි මේ නියෝජන ක්‍රමය නිසා ඇති වුණු වෙනස. ජනතාවට තියෙන නීති හැදීමේ බලය ජනතාව පවර්ලා තියෙනවා තමන්ගේ නියෝජිතයා පාර්ලිමේන්තුවට ගිහිල්ලා පාර්ලිමේන්තුව මගින් ඒක ක්‍රියාත්මක වෙනවා. ඒ නිසා අපට පේනවා නීති හදන්නේ පාර්ලිමේන්තුවෙන් කියලා. හැබැයි මතක තියාගන්න ඕනේ පාර්ලිමේන්තුවෙන් නීති හදන්නේ ඒ අපේ බලය මත කියන එක. අනිත් එක තමයි විධායක බලය මම කිව්වා. මම කියන කරුණු හොඳට මතක තියාගන්න. එහෙම නැත්නම් මේ අවසානයේට මම කියන කාරණා ගලප ගන්න ටිකක් අපහසු වෙයි. ඊළඟ කාරණේ තමයි විධායකය. විධායකය කියලා කියන්නේ මම කිව්වා නීති ක්‍රියාත්මක කරන තැන. රටේ විධායක බලය තියෙන්නේ ජනතාවට. ඒ ජනතාවට තියෙන විධායක බලය තමයි ජනතාව කතරේ ගහලා ඡන්දේ දීලා පත් කරගන්නේ තමන්ගේ නියෝජිතයා. ලංකාවේ විදිහට නම් ජනාධිපති තමන්ගේ විධායක බලය ක්‍රියාත්මක කරවන්නේ. ඒක තමයි දේශපාලන න්‍යාය. අධිකරණයත් එහෙම අධිකරණය ක්‍රියාත්මක කරන්නේ ජනතාවගේ අධිකරණ බලය. ස්වාධීන අධිකරණයක් පිටවලා තියෙනවා. ඒ සඳහා අධිකරණ බලය ක්‍රියාත්මක කරන්නේ. දැන් තමුන්නාසල දන්නවා අපේ සිංහල කතාවක් තියෙනවා නරයට කුකුළු බාර දුන්නා වගේ කියලා. දැන් මොකද්ද මේ කියන්නේ? අපිට ඕනේ නීතියක් හදාගන්න මිනිස්සු වැරදි කරනවා. වැරදි කරාම පොලිසියෙන් අත්අඩංගුවට ගන්නවා. අත්අඩංගුවට ගත්තම පහර දෙනවා. ඉතින් අපි කැමති නීතියක් හදාගන්න පොලිසියෙන් අත්අඩංගුවට ගත්තම පහර දෙන්න එපා. ඒක වැරදි කියලා නීතියක් හදාගන්න ඕනේ. අපි පාර්ලිමේන්තුවට කියනවා. පාර්ලිමේන්තුව එහෙම නීතියක් හදන්නේ නැහැ. දැන් පොලිසියෙන් අපිව අත්අඩංගුවට ගන්නවා. පහර දෙනවා. අපි යනවා උසාවියට ගිහිල්ලා කියනවා අපිට පහර දුන්නා මේක වැරදි කියලා. උසාවියෙන් බලලා කියනවා එහෙම පාර දෙන්න එපා කියලා නීතියක් නැහැ කියලා. ජනතාවට ඕන වුණොත් එහෙම නීතියක් හදාගන්න පාර්ලිමේන්තුව ඒක හදලා නැහැ. ඒක අනිත් පැත්ත. ජනතාව ඉල්ලනවා නීතියක් හදන්න පොලිසියෙන් අත්අඩංගුවට ගත්තම පහර දෙන්න එපා කියලා. පාර්ලිමේන්තුව හදනවා. හැබැයි පොලිසියෙන් ගහනවා අල්ලගෙන ගිහිල්ලා. අපි යනවා උසාවියට මෙන්න නීතිය ගහන්න එපා කියලා තියෙනවා මේ අක්කු අපිට ගැහුවා එහෙනම් වැරදි එහෙනම් දඬුවම් කරන්න කියලා. එතකොට අධිකරණය ස්වාධීනව තිබුණොත් ඒකේ විදිහට ක්‍රියාත්මක වෙනවා. දැන් මෙන්න මේ අධිකරණයයි පොලිසිය බලයයි නීති හදන බලයයි එක මිනිහෙක් අතේ තිබ්බොත් මොකද්ද වෙන්නේ?
ඒක තමයි අර නරියට කුකුළු බාර දුන්නා වගේ වැඩක් තමයි වෙන්නේ. ඉතින් මෙන්න මේ නීති හදන වැඩේ, නීති ක්‍රියාත්මක කරන වැඩේ, නීතිය අර්ථ නිරූපණය කරන මිනිස්සුන්ට ගිහිල්ලා අපට අසාධාරණයක් වුණා කියලා ඉවරලා පෙන්නලා සාධාරණ ඉෂ්ට කරගන්න තියෙන අධිකරණ බලයයි එක තැනක තිබ්බොත් ඒ බලය තියෙන මිනිහට ඕන විදිහට තමයි ක්‍රියාත්මක වෙන්නේ. කවදාවත් අමතක කරන්න එපා දේශපාලන බලය හෝ කිසියම් වූ බලයක් අතාරින්න කිසිම කෙනෙක් කැමති නැහැ. ඒ බලයට අභියෝග වන කිසිම දෙයක් තීන්දුවක් තීරණයක් ගන්න කිසිම කෙනෙක් කැමති නැහැ. ඒ නිසා ඒකට අභියෝග වන තීන්දුව තීරණ නොගෙන ඒකට වාසිදායක තීන්දුව තීරණ තමයි ගන්න මිනිස්සු උත්සාහ කරන්නේ බලයේ තියෙන මිනිහා. ඉතින් අන්න ඒ නිසා මේ தත්ත්වය බලපන්න මේ ලෝක ඉතිහාසයේ ඉස්සරළම දේශපාලන න්‍යායක් වෙනවා බලතල බෙදීම. දැන් අමතක පටලවා ගන්න එපා. බලතල බෙදීම කියන්නේ එකක්. මේ කතා කරන්නේ බලය බෙදීම ගැන නෙමෙයි. බලය බෙදීම කියන්නේ ෆෙඩරල් එහෙම වෙනම කතන්දරයක් තියෙනවා. මේ ඒක නෙමෙයි බලතල. අපි අකමැති බලය බෙදීමට බලතල බෙදීමට කැමති. බලතල කියලා කියන්නේ ව්‍යවස්ථාදායක විධායක අධිකරණ බලය. දැන් එතකොට අන්න අර මම කියපු අත්නෝමතික බව නැති කරගන්න ඒක වළක්වන්න මොන්ටස්කියු කියන දේශපාලන දාර්ශනිකයා ලෝකෙට න්‍යායක් හඳුන්වලා දෙනවා. මේ ව්‍යවස්ථාදායක විධායක අධිකරණ කියන බලතල එක පුද්ගලයෙක් ගත කේන්ද්‍රගත වෙන එක වළක්වලා මේක ආයතන තුනකට බෙදලා දෙන්න ඕනේ කියලා. ආයතන තුනක් කරා ක්‍රියාත්මක කරන්න ඕනේ කියලා කියනවා. හැබැයි එහෙම ආයතන තුනක් කරා ක්‍රියාත්මක කරන්න ඕන කියලා කිව්වට පාර්ලිමේන්තුව කරන දේවල් ජනාධිපති පත්තරෙන් දැනගන්න තරමට බලතල බෙදන්න එපා කියලා තියෙනවා. මොකද පාර්ලිමේන්තුව කරන වැඩ ජනාධිපතිතුමා පත්තරෙන් දැනගන්න ගියොත් අර රටක පාලනේ ඒත් අයාලේ යනවා. ඒත් අත්නොමතික තත්වයක් ඇති වෙනවා කියලා තමයි කියලා තියෙන්නේ. එතකොට අර ලස්සන කතාවක් තියෙනවා. අතර මේක මේ අපේ මිත්‍රෝ කීප දෙනෙක් අපි උසාවියේ වැඩ ඉවර වෙලා කැන්ටින් එකේ තේ එකක් බිබී ඉන්න ගමන් කියපු කතාවක්. එක යාළුවෙක් එයාගේ ෆෝන් එකෙන් Facebook එක බල ඉන්නකොට ඒකේ පෝස්ට් එකක් තිබිලා පෙන්නවා මචං මේ ලස්සන කතාවක් තියෙනවා. මොකක්ද කතාව? අද ලංකාවේ මේ ජනතාවට වැඩියෙන්ම සේවය කරන්නේ ජනාධිපති මණ්ඩලයට පත්තරමයි යන පත්තරමල්ලි. අපේ නලින් කියලා මිත්‍රයෙක් ඉන්නවා. මිනිහා රස කතා කියනවා නිතරම. කියනවා ඔව් ඒක හරි මචං ඒ වුණාට එක දවසක් ජනාධිපතිතුමාට අරන් යන පත්තර මල්ලිට පාර්ලිමේන්තුවේ සෙට් එක පොඩි ගාණක් සාක්කුවට දාලා ඒක නවත්තනවා. අපි එහෙම මොකවද පත්තරේ දෙයි කියලා. මිනිහා කියනවා පාර්ලිමේන්තුවේ කට්ටිය යාළගේ පඩි නඩි ඒ ලැබෙන ඒවා වැඩි කරගත්ත යෝජනාව ආපු දවස් තියෙනවානේ. අන්න ඒක පළ වෙච්ච පත්‍රේ ජනාධිපතිතුමාට යන එක නවත්තලා පත්තර මල්ලිට ගාණක් දීලා කියලා කිව්වා. ඉතින් මේකත් මේ දේශපාලන න්‍යායයට අදාළ වෙන කාර්යයක්. ඒකයි මම මේක එහෙම දෙයකින් කිව්වේ. හිටියා මහාචාර්යවරයෙක් ස්මිත් කියලා. මේ කට්ටිය ඔක්කොම මේ බටහිර දේශපාලන දාර්ශනිකයෝ. ඒක බටහිර දේශපාලන දාර්ශනිකයෝ මේ කියලා තියෙන දේවල් අරගෙන කියන්නත් එක හේතුවක් තියෙනවා. නැත්නම් මේ වහපුවාම අපේම කට්ටිය ගහනවා. මුන් මේ කිසි දෙයක් දන්නේ නැහැ. මුන් ලිම්මැඩියෝ වගේ මේ මොනවාද බහූත කියනවා කියලා. ඉතින් ඒ නිසා ඒ බටහිර කට්ටිය කියලා තියෙන දේවල් මරන් කිව්වම ඒක එහෙම එක නිෂේධනය වෙලා යනවා. එහෙම කියන්නත් බෑ. ස්මිත් කියන මහාචාර්යවරයා කියනවා අර පත්තරෙන් දැනගන්න තරමට බලතල බෙදන්නත් හොඳ නෑ. මේක එක ආයතනයක් අත්නෝමතික විදිහට කටයුතු කරනවා නම් ඒ ආයතනයට මැදිහත් වෙලා ඒක පාලනය කරන්න පුළුවන් විදිහට තමයි බලතල බෙදන්න ඕනේ කියලා. ඒ තමයි පාර්ලිමේන්තුව අත්නෝමතික විදිහට වැඩ කරනවා නම් විධායකයේ විදිහට අපේ රටේ ගත්තොත් ජනාධිපති සහ අධිකරණයට පුළුවන් වෙන්න ඕනේ මැදිහත් වෙලා යම් මැදිහත් වීමක් කරලා අර පාර්ලිමේන්තුව අත්නෝමතික විදිහට වැඩ කරන එක වළක්වන්න. ඒක අනිත් ආයතන දෙකටත් එහෙමයි. ජනාධිපතිතුමා අත්නෝමතික විදිහට වැඩ කරනවා නම් පාර්ලිමේන්තුව සහ අධිකරණය මැදිහත් වෙලා ඒක වළක්වනවා. අධිකරණය එහෙම අත්නෝමතික විදිහට වැඩ කරනවා නම් ජනාධිපති සහ පාර්ලිමේන්තුව මැදිහත් වෙලා ඒ අත්නෝමතික භාවය වළක්වනවා. ඉතින් සිඩ්නි මහාචාර්ය ස්මිත් කියලා කියන්නේ අන්න ඒ විදිහට සම්වරණයක් හා තුලනයක් ඇති වෙන ආකාරයට, ඒ කියන්නේ චෙක් ඇන්ඩ් බැලන්ස් කියන තත්ත්වයක් ඇති වෙන ආකාරයට තමයි
බලතල බෙදීම කරන්න ඕනේ කිය. දැන් පස්සේ කාලෙක මේක තවත් වෙනස් වෙනවා. හුඩ් ෆිලිප්ස් කියලා දේශපාලන දාර්ශනිකයෙක් කියනවා විධායකයේ සහ ව්‍යවස්ථාදායකයේ අපේ රටේ ගත්තොත් පාර්ලිමේන්තුව සහ ජනාධිපති එකට හිටියට කමන්නේ විධායකයේ සහ ව්‍යවස්ථාදායකයේ එකට තිබුණාට කමන්නේ අධිකරණය විතරක් වෙන්න තිබ්බම බලතල බෙදීමට ඒක ප්‍රමාණවත් ඒක ඇති එහෙම කියලා කියනවා. හැබැයි බැලුමට ඒක අපිට පේන්න පුළුවන් ඒක ඇත්තයි වගේ. මොකද ජනාධිපතිවරයා එක පක්ෂයකින් එනවා. එතකොට එයා ජයග්‍රහණය කරලා ජනාධිපති කුටියේ වාඩි වෙනවා. ඒ පක්ෂයේ ඊළඟට මහමැතිවරණයට යනවා. ආණ්ඩුවක් පිටවනවා. ඒකන മന്ത്രിවරුන්ගෙන් අගමැති සහ කැබිනට් එක පත් කරනවා. එතකොට මේක එකම කණ්ඩායමක් වගේ තමයි. එහෙම බැලුවමත් ඒ හුඩ් ෆිලිප්ස්ගේ ප්‍රකාශය ඇත්තයි වගේ පේනවා. දැන් අනිත් පැත්තට එංගලන්තේ පැත්තට ගියොත් මේවා එංගලන්තේ මේ වෙස්ට්මිනිස්ටර් අගමැති විධායක අගමැති ප්‍රමුඛ පාර්ලිමේන්තු ක්‍රමය එංගලන්තේ ක්‍රමයන්නේ. දැන් ඒ පැත්තෙන් ගත්තොත් එහෙම සම්ප්‍රදායන් ආරක්ෂා කරන විනයගරුක නීතිගරුක එහෙම පාලකයෝ ඉන්න තැනක පේන්න පුළුවන් ඒක ඇත්තයි කියලා. ඒක එහෙම පේන්න පුළුවන්. හැබැයි ඒ දේශපාලන හුඩ් ෆිලිප්ස්ගේ දේශපාලන න්‍යාය එන තැන කල්පනා කරලා බලනකොට ඒක ප්‍රමාණවත් නැහැ. දේශයේ කතාව එන්නේ හුදෙක් ප්‍රජාතන්ත්‍රවාදී සමාජයක බලය හොබවන අත්නෝමතික ඒකාධිපති දේශපාලන නායකයන්ගේ ඒ දේශපාලන වැඩසටහන් ආරක්ෂා කිරීම වෙනුවෙන් ආපු න්‍යායක් කියලා ඒ න්‍යාය අපිට හඳුනා ගන්න පුළුවන්. මම හිතන්නේ ඒක වැරද්දක් නෑ. දැන් එතකොට පොඩක් කල්පනා කරන්න අපේ හිටපු මහින්ද රාජපක්ෂ ජනාධිපතිතුමා ජනාධිපති වෙලා ඉන්න කාලේ තිබුණු තත්ත්වය පොඩක් උදාහරණ වලට ගන්න. දැන් ජනාධිපතිතුමා පාර්ලිමේන්තුවට මොකද්ද කියන්නේ? පාර්ලිමේන්තුවේ කට්ටිය බලා ඉන්නා උඩ පැනලා යස් කියලා ඒක අනුමත කරා. පාර්ලිමේන්තුවේ ජනාධිපතිතුමාට මොකද්ද යෝජනා කරන්නේ? ඕකේ කියලා hina වෙලා ඒක කරලා දෙන්න ජනාධිපතිතුමා බලාගෙන ඉන්නවා. දැන් එතකොට ඒ පාලන රටාව පොඩ්ඩක් කල්පනා කරලා බලනකොට තමුන්නාස්සලාට නිකමට හරි හිතෙනවද? බලතල වෙන් කිරීමට බලතල බෙදීමට අර අධිකරණයේ පමණක් ස්වාධීනව තැබීම ප්‍රමාණවත් කියලා. එහෙම වෙන්නේ නැහැ. එහෙම වෙන්නේ නැහැ. බලතල බෙදීමට නම් සම්වරණය සහ තුලනය කියන සිද්ධාන්ත අනුගමනය කරමින් ව්‍යවස්ථාදායක විධායක සහ අධිකරණ බලය ආයතන තුනක් මගින් ක්‍රියාත්මක කළ යුතුමයි. දැන් අපි කතා කරමින් හිටියේ විධායක අගමැති ධූරය මේ රටට ගේන එක පිළිබඳව. දැන් වර්තමානයේ තියෙන්නේ 1978 විවස්ථාව 78 විවස්ථාව ගෙනාවේ මම කිව්වා 72 විවස්ථාව විවේචනයට ලක් කරලා කියලා. මම කිව්වා 72 විවස්ථාවේ ව්‍යවස්ථාදායක බලය ජාතික රාජ්‍ය සභාවට තිබ්බා. අධිකරණ බලය ජාතික රාජ්‍ය සභාව මගින් අධිකරණය මගින් ක්‍රියාත්මක කරා. ජනතාවගේ විධායක බලය ජාතික රාජ්‍ය සභාවට තිබ්බා. ඒ වෙනකොට තිබුණේ කේවල ඡන්ද ක්‍රමයක්. දැන් එක්සත් ජාතික පක්ෂය ඒ ව්‍යවස්ථාව විවේචනය කරලා ගෙනාවු 78 විවස්ථාවේ කොහොමද මේ බලතල තිබුණේ? විධායක බලය ජනාධිපතිට තිබුණා. අලුතෙන් ගෙනාව ජනාධිපතිවරයාට විධායක බලය පැවරුවා. ව්‍යවස්ථාදායක බලය පාර්ලිමේන්තුවට පැවරුවා. මේ දෙක වෙන් කළා. අධිකරණ බලය සුපුරුදු පරිදි අධිකරණයට දුන්නා. දැන් බැලුමට මේක පේනවා බලතල බෙදලා කියලා. හැබැයි ඒ ව්‍යවස්ථාවේ වගන්ති ඇතුළත තියෙන වගන්ති වලට ගිහිල්ලා ඒවා කතා කරලා බලනකොට ඇත්තට මේක එහෙම නෙමෙයි. ජනාධිපති කියන තනතුරට පාර්ලිමේන්තුව ජනාධිපති කියන තනතුරේ ග්‍රහණයට ලක් කරගෙන තිබුණා පාර්ලිමේන්තුව. ඒක තිබුණු ප්‍රතිපාදනත් එක්ක. දැන් ඒක හැබැයි අද වෙනකොට වෙනස් වෙලා තියෙනවා. 17 වෙනි සංශෝධනය ආව
ඒ බලතල ඒ විදිහට නැති වුණා. ඒ මුලින් 70 ව්‍යවස්ථාව තිබුණු විදිහට පහුගිය කාලේ තිබුණු විවේචනය වැරදි කියන්න බෑ අපිට. අත්නෝමතික තත්ත්වයක් කරා යන්න ඕන තරම් ප්‍රතිපාදන තිබුණා. ඒක ඇත්ත. හැබැයි 17 වන සංශෝධනය අවසානයේ යහපාලන ආණ්ඩුවෙන් ගෙනාවා 19 වන සංශෝධනය. මෙන්න මේ සංශෝධනත් එක්ක අන්න අර තිබුණු තත්ත්වය වෙනස් වුණා. දැන් ඒක පිළිබඳවත් අපි යම් කිසි දෙයක් දැනගන්න ඕනේ. මේ ලෝකයේ විධායක ජනාධිපති ක්‍රමයේ තියෙන රටකට තියෙන්නේ ලංකාව විතරක් නෙමෙයි. ලෝකේ ගොඩක් රටවල් තියෙනවා. දැන් අලුතෙන් ලෝකයේ කියන දේ තමයි දේශපාලන විචාරකයෝ, දේශපාලන දාර්ශනිකයෝ කතා කරන දේ තමයි ඒ විධායක ජනාධිපති ක්‍රමයේ තියෙන රටවල් වල විධායක ජනාධිපති ක්‍රමය ස්ථාපිත කරලා තියෙන ක්‍රමය අනුව ඒ සිස්ටම් එක අනුව කාණ්ඩ දෙකකට බෙදා ගන්න පුළුවන්. එකක් තමයි පූර්ණ විධායක ජනාධිපති ක්‍රමය. අනිත් එක තමයි අර්ධ විධායක ජනාධිපති ක්‍රමය. දැන් පූර්ණ විධායක ජනාධිපති ක්‍රමයක් කියලා කියන්නේ ඇමරිකාවේ තියෙනවා වගේ. ඒ කියන්නේ ඒක හරියට අධ්‍යයනය කරලා බලනකොට 78 තිබුණේ ලංකාවේ පූර්ණ විධායක ජනාධිපති ක්‍රමයක් කියලා කිව්වට වැරද්දක් නැහැ. දැන් අර මම කියපු සංශෝධනත් එක්ක 17 වෙනි සංශෝධනයේ 19 වෙනි සංශෝධනයේ හරහා ඒක අර්ධ තත්ත්වයටපත් වෙලා තියෙනවා. පූර්ණ විධායක ජනාධිපති ක්‍රමයක් යටතේ ඇත්ත වශයෙන්ම අත්නෝමතික තත්ත්වයකට ඒකාධිපති තත්ත්වයකට යන්න පුළුවන් ප්‍රතිපාදන තියෙනවා. ඒක තමයි ලෝකේ දේශපාලන විචාරකෝ කියන කතාව. දැන් අපි බලන්න ඕනේ එක්සත් ජාතික පක්ෂය 78 ව්‍යවස්ථාව ගේනකොට 72 ව්‍යවස්ථාවේ තිබුණු ප්‍රතිපාදන විවේචනයට ලක් කරේ කොහොමද කියලා අපේ මේ මාතෘකාවට ගැලපෙන කොටස්. ජේ.ආර්. ජයවර්ධන හිටපු ජනාධිපතිතුමා ඒක පැහැදිලිව කිව්වා. අත්තනගල්ලේ മന്ത്രിවරිය රටේම විධායක බලය තියාගෙන ඉන්නවා තමන්ගේ අතේ කියලා කිව්වා. දිවංගත ගාමිණී දිසානායක මැතිතුමා මේව හැන්සාඩ් වාර්තාවල තියෙනවා. කිව්වා විධායක අගමැති කියන්නේ ඒකාධිපති විදිහට වැඩ කරන තනතුරක්. එංගලන්තේ අද වෙනකොට විධායක අගමැති ක්‍රමය අයින් කරලා විධායක ජනාධිපති ක්‍රමය ගේන්න කටයුතු කරනවා. යෝජනා කරනවා. අපේ කට්ටිය තවත් එක තියාගෙන ඉන්නවා. මේක මේ විධායක අගමැති කියලා කියන්නේ යල් පැන ගියපු ක්‍රමයක්. මේ ලෝකයේ අලුත් ප්‍රවණතාවය තමයි විධායක ජනාධිපති. ජේ.ආර්. ජයවර්ධන මහත්තයා තව විවේචනයක් එල්ල කරා. රටකට ස්ථාවර විධායකයක් අවශ්‍යයි. ස්ථාවර විධායකයක් අවශ්‍යයි. මේ අගමැති ක්‍රමය හරහා ස්ථාවර රටකට අවශ්‍ය කරන ස්ථාවර විධායකය අහිමි වෙනවා කියලා. දැන් ජනතාවට මේ වගේ ඇහෙන්න බොහොම සරල වචන කීපකින් එක්සත් ජාතික පක්ෂයට කිව්වට තමනසලා තේරුම් ගන්න ඕනේ. ඒ විවේචන තුනේම තියෙනවා බරපතල සත්‍යයක්. ඒවා නිකන් කියපු වචන ටිකක් නෙමෙයි. ඒවා මේ ලෝකයේ තියෙන දේශපාලන දර්ශන න්‍යායන් නීති න්‍යායන් වලට අනුකූලව කියපු වචන ටිකක් උදාහරණ වලින්. දැන් අපි බලමු මොකද්ද මේ කියලා තියෙන මේ වගේ බරපතල ඇත්ත කියලා. දැන් මම කිව්වා රටේ පාලන බලතල, ව්‍යවස්ථාදායක බලය, නීති හදන බලය, නීති ක්‍රියාත්මක කරන විධායක බලය, නීති අර්ථ නිරූපණය කරන අධිකරණ බලය තියෙන්නේ ඒ ආයතන වලට නෙමෙයි ජනතාව තමුන්නාසලට කියලා. දැන් තමන්ට තියෙන මට තියෙන නීතිය ක්‍රියාත්මක කරන්න තියෙන බලය මෙරට අනිත් ජනතාවට නීතිය ක්‍රියාත්මක කරන්න උපතින් ඉමිනිසුන්ට ලැබිලා තියෙන බලය ක්‍රියාත්මක කරගන්න නියෝජිතයෙක් පත් කරගන්නවා ඡන්දෙ දීලා විධායකයා. දැන් තමන්ගේ විධායක බලය ක්‍රියාත්මක කරන තමන්ගේ නියෝජිතයා තෝරාගන්න හතරේ ගහන්න ඒ ඡන්ද බලයේ තියෙන ඒ සියලු ජනතාවට අයිතියක් තියෙනවද නැද්ද? අයිතියක් තියෙනවා. කොළඹ දිස්ත්‍රික්කේ ජනතාවට ඡන්ද ගහලා කාට හරි පුද්ගලයෙකුට ඒ මිනිස්සයා රටේ ජනාධිපති වෙනවා නම් කොළඹ දිස්ත්‍රික්කයෙන් පිට අනෙක් දිස්ත්‍රික්කවල ජනතාවට ඒ පුද්ගලයාට කතරේ ගහන්න අවස්ථාවක් නැති වෙනවා. එතකොට ඒ පුද්ගලයන්ට අන්න අර
තමන්ගේ විධායක බලය ක්‍රියාත්මක කරන තමන්ගේ නියෝජිතය තෝරා ගැනීමේ අවස්ථාවට මැදිහත් වෙන්න තියෙන අවස්ථාව අහිමි වෙනවා. මෙන්න මේක තමයි ජේ.ආර්. ජයවර්ධන ජනාධිපතිතුමා අර අත්තනගල්ලේ മന്ത്രിවරිය රටේම විධායක බලය අතේ තියා ඉන්නවා කියලා කියපේකේ අර්ථය. 1970 වෙනකොට මේ රටේ තිබුණා ලියාපදිංචි ඡන්ද 55,5028ක්. 55,5028ක්. ඒ වෙනකොට තිබුණු ව්‍යවස්ථාව අනුව මැතිවරණයෙන් മന്ത്രിවරු පත් වෙනවා, ජාතික රාජ්‍ය සභාවට එනවා. එතනින් අත උස්සලා විශ්වාසය වැඩිම විශ්වාසය දිනා ගන්න മന്ത്രിවරයා අගමැති විදියට පත් කරනවා. ව්‍යවස්ථාවේ අගමැතිට විධායක බලතල පවර්ලා තිබුණා. ව්‍යවස්ථාව අනුව ඒක හරි. ඒක බැලු බැලමට ව්‍යවස්ථාව අනුව අපට හරි කියලා කියන්න පුළුවන්. හැබැයි 70 වෙනකොට 55,5028ක් හිටපු ජනතාවට හැකියාව ලැබුණාද තමන්ගේ විධායක බලය ක්‍රියාත්මක කර නියෝජිතය තෝරා ගන්න ඡන්දේ පාවිච්චි කරන්න බැරි වුණා. ඇයි බැරි වුණේ? ඒ වෙනකොට තිබුණේ කේවල ක්‍රමයක වෙනත් කතාවක්. ඒක මම පස්සේ පැහැදිලි කරනවා. 70 මැතිවරණයේ අවසන් වෙලා මේ රටේ විධායක බලය අතර ගත්තේ සිරිමාව බණ්ඩාරනායක මැතිණිය. එතුමියගේ ආසනය තමයි අත්තනගල්ල. ඒ වෙනකොට අත්තනගල්ලේ ලියාපදිංචි ඡන්ද තිබුණේ 48,908යි. එදා ඡන්දේ පාවිච්චි කරලා තිබුණා 42,011ක්. සිරිමාව මැතිණියට ලැබිලා තිබුණේ 31,612යි. ඉතින් 31,612ක් කියන අත්තනගල්ලේ ජනතාව තමයි මේ රටේ විධායක බලය කවුද ක්‍රියාත්මක කරන්න කියලා තීරණය කරලා තිබ්බේ මේ රටේ සියලුම අනිත් පළාත්වල ජනතාව වෙනුවෙන්. දැන් ජේ.ආර්. ජයවර්ධන හිටපු ජනාධිපතිතුමා කිව්වේ මේක වැරදි. මේකේ මොකද්ද වෙන්නේ? අනිත් ජනතාවට තමන්ගේ විධායකයා තෝරා ගන්න තියෙන ඡන්ද අයිතිය කප්පාදු වෙනවා. ඒක නැති වෙනවා. ඒක තමයි ඒකේ දේශපාලනය. දැන් බැලු බැලමට තමුන්නාසලට තේරෙනවද ඒක ඇත්තයි කියලා. ඒක තමයි ඇත්ත. දැන් අනිත් පැත්තෙන් මේකට විරුද්ධව කියන්න පුළුවන් කතාවක් තියෙනවා. ඒ කතාව තමයි නියෝජන ක්‍රමයේ හැටි කියලා කියන්න පුළුවන්. ගමේ මිනිහා ඡන්ද දෙනවා තමන්ගේ ආසනයේ නියෝජිතයට, ආසනයේ මිනිස්සයා ඇවිල්ලා පක්ෂයේ නායකයාට අත උස්සනවා. පක්ෂයට කැමති නිසා තමයි පක්ෂෙන් දාලා දෙන නියෝජිතයට ඡන්ද දෙන්නේ කියලා කියන්න පුළුවන්. හැබැයි තමුන්නාසල ඡන්දේ පාවිච්චි කරනෝනේ මෙතන ඉන්න හැමෝම මම හිතන්නේ ඡන්දදායකයෝ ඡන්දේ පාවිච්චි කරනවා. අර පයිප් ලයින් එකක් එකට ගහලා එහා කෙළවර ඉඳලා මෙහා කෙළවරට වතුර අනන් යනවා වගේ තමුන්නාසලගේ අදහස ඒ විදිහටම නියෝජිතය හරහා පාර්ලිමේන්තුවේ ක්‍රියාත්මක කරන්න පුළුවන්ද? ඒක බෑ. ඇයි බැරි? අපි වැඩි ලොකු න්‍යාය කතා කරන්න ඕනේ නැහැ. බලමු මේ වර්තමානයේ තත්ත්වය. මහා මැතිවරණය කොහොමද ක්‍රියාත්මක වුනේ? එක්සත් ජාතික පෙරමුණක පැත්තකින් ඡන්දය ඉල්ලුවා. ජනතා විමුක්ති පෙරමුණ තව පක්ෂ එහෙම ඉල්ලුවා. මෛත්‍රීපාල සිරිසේන වර්තමාන ජනාධිපතිතුමාගේ නායකත්වයෙන් එක්සත් ජනතා නිදහස් සම්දානයේ ඡන්දය ඉල්ලුවා. හැබැයි මේ රටේ අස්කන් ආස තියෙන සිහිබුද්ධිය තියෙන කිසිම කෙනෙකුට ප්‍රතික්ෂේප කරන්න බැරි කාරණයක් තමයි එක්සත් ජනතා නිදහස් සම්දානයේ කණ්ඩායම් දෙකක් තිබුණා. එකක් තමයි මෛත්‍රීපාල සිරිසේන වර්තමාන ජනාධිපතිතුමාගේ කණ්ඩායම. අනිත් කණ්ඩායම තමයි මහින්ද රාජපක්ෂ අපේ හිටපු ජනාධිපතිතුමාගේ කණ්ඩායම. ඒක තමයි ඇත්ත. දැන් මැතිවරණය පැවැත්ව ප්‍රතිබලාව පාර්ලිමේන්තුව ආරම්භ කළා. මහින්ද රාජපක්ෂ මහත්මයාගේ කණ්ඩායම නියෝජනය කරලා ඡන්දෙ ඉල්ලපු බොහෝ දෙනෙක් පෙරදුනා. මෛත්‍රීපාල සිරිසේන මහත්තයා ජනාධිපතිතුමාගේ කණ්ඩායම නියෝජනය කරලා ඉල්ලපු බොහෝ දෙනෙක් ජනතාව ගෙදර ඇරියා. පත්‍ත්‍ති කට්ටියත් බොහොම මාරුවේ යටින් එළිලා ආවා. දැන් එතකොට අද වෙනකොට පිහිටවලා තියෙන යහපාලන ආණ්ඩුවට එකතු කරගන්නවා අර මහින්ද රාජපක්ෂ මහත්මයාගේ කණ්ඩායමෙන් ආපු කට්ටිය. දැන් මෙතන ඇති යහපාලන ආණ්ඩුවට ඡන්ද දුන්න කට්ටිය. දැන් තමුන්නාසලා කැමති දේ විදිහට එකතු කරගන්නවට පොඩ්ඩක් පාරේ බහලා යනකොට මිනිස්සු කීප දෙනෙක් එක්ක කතා කරොත් බලන්න පුළුවන් කැමැත්තක් නැහැ. දැන් අනිත් පැත්තේ මහින්ද රාජපක්ෂ මහත්මයාගේ කණ්ඩායමට ඡන්දේ දුන්න මේ රටේ ඡන්දදායකයෝ කැමතිද තමන්ගේ ඡන්දෙන් ඉදිරිපත් ජයග්‍රහණය කරලා මහින්ද රාජපක්ෂ හිටපු ජනාධිපතිතුමාගේ කණ්ඩායම නියෝජනය කරලා පාර්ලිමේන්තුවට ආපු උදවිය යහපාලන ආණ්ඩුවට සම්බන්ධ වෙනවට ඒ ඡන්දේ දුන්න ජනතාව කැමතිද? ඒකත් බලන්න පුළුවන්. අර වගේම පාරේ
කීප දෙනෙක් එක්ක කතා කරා. හවසට නිකන් ඉන්න වෙලාවට Facebook එකට ගිහිල්ලා පොඩ්ඩක් නිවුස් ෆීඩ් එකේ යටට ගිහිල්ලා බලනකොට අමතලා තියෙන විදිය බලා ගන්න පුළුවන්. ඉතින් ඒක නිසා එහෙම තමන්ගේ නියෝජිතයා හරහා ඒ තමන් බලාපොරොත්තු වෙන දේ ඒ විදිහටම ක්‍රියාත්මක වෙන්නේ නැහැ. ඉතින් ඒක නිසා තමන්ගේ නියෝජිතයා තෝරා ගන්න එක වක්‍ර ප්‍රජාතන්ත්‍රවාදී ක්‍රම හරහා තෝරා ගැනීම මේ වගේ රටවල බරපතල ප්‍රශ්නයක්. මහ ජනතාවගේ අවශ්‍යතාවය මහ ජනතාව බලාපොරොත්තු වෙන පරමාර්ථ ඒ විදිහට ඉෂ්ට කරන්න බෑ, ඉෂ්ට වෙන්නේ නැහැ. ඒ නිසා මේ ලෝකේ පිළිගත් වඩා ප්‍රජාතන්ත්‍රවාදී ක්‍රමය තමයි තමන්ගේ නියෝජිතයා තෝරා ගන්න ක්‍රමවේදයේ ඍජු ප්‍රජාතන්ත්‍රවාදී ක්‍රමයක් අනුගමනය කරමින් ඉෂ්ට කිරීම. ඒ සඳහා ඍජු ප්‍රජාතන්ත්‍රවාදී පාවිච්චි කිරීම. ඒ නිසා අපේ ජනාධිපති අපේ විධායක බලය තෝරා ගන්න මනුස්සයා තෝරා ගන්න කතරේ ගහන්න අපට කෙලින් ගිහිල්ලා ඒ අවස්ථාව තියෙන්න ඕනේ. ඒ නිසා එදා සිරිමාව මැතිණිය හදපු ව්‍යවස්ථා 72 ව්‍යවස්ථාවට එදා එක්සත් ජාතික පක්ෂය එල්ල කරපු චෝදනාව දේශපාලනිකයි, න්‍යායාත්මකයි. දැන් ඊළඟ කාරණේ තමයි එක්සත් ජාතික පක්ෂය විවේචනය කර 72 ව්‍යවස්ථාව යටතේ තිබුණු විධායක අගමැතිටත් අවශ්‍ය නම් අත්නෝමතික වෙන්න පුළුවන්. මම කිව්වා ගාමිණී දිසානායක දිවංගත හිටපු ඇමතිතුමා කිව්වා මේක යල්පන කියපු ක්‍රමයක් එංගලන්තෙත් දැන් විධායක අගමැතිකම වෙනකොට ජනාධිපතිකම ගේන්න කට්ටිය යෝජනා කරනවා කියලා. දැන් මේ කාලවකවානුව වෙනකොට ඉන්දියාවේ පාකිස්තානයේ තිබුණේ විධායක අගමැති ක්‍රමයක් තමයි. ඉන්දිරා ගාන්ධි මහත්මිය ඉන්දියාවේ අගමැති විදිහට හැසුරුන විදිහ අද මේ රටට විධායක අගමැති ක්‍රමයක් ගේන්න කතා කරන කට්ටිය පොඩක් කල්පනා කරලා බලන්න ඕනේ. පාකිස්තානයේ හිටපු අලි බූටෝ ඒ කාලේ හැසුරුන විදිහ පොඩක් කල්පනා කරලා බලන්න ඕනේ. හැසිරලා තියෙන්නේ අත්නෝමතික විදිහට තමයි. ඒක මම නෙමෙයි කියන්නේ, ජාත්‍යන්තර දේශපාලන විචාරකයන් කියන කතාව ඒක තමයි. හැබැයි ලංකාවෙත් ඊට දෙවෙනි නෑ. සමහර විට හිතෙයි මේක මේ මහින්ද රාජපක්ෂ මහත්තයා හොඳයි කියලා කියන කතාවක් නෙමෙයි. සමහර විට සිරිමාව මැදිනියගේ කාලේ වැඩ බැලුවොත් මහින්ද රාජපක්ෂ මහත්තයා හොඳයි කියලා හිතේ. විධායක අගමැතියට 70 මැතිවරණයක් ගෙනාවා. පිළිටවුවා ජාතික රාජ්‍ය සභාව. ඒකේ කාලය අවසන් වෙනකොට විසිරුවා හරලා අලුත් මැතිවරණයක් ගේන්න ඕනේ. හැබැයි එහෙම කෙරුවද? එහෙම උනේ නැහැ. පාර්ලිමේන්තුවේ ජාතික රාජ්‍ය සභාවේ කාලය දීර්ඝ කරගත්තා. අන්න අත්නෝමතික විදියට හැසිරුණා. ජනතා විමුක්ති පෙරමුණේ කැරල්ලක් ඇති වුණා 1971. ඒකේ නායකයෝ අත්අඩංගුවටපත් වුණා. ඒ වෙනකොට මේ රටේ තිබුණා හොඳ ස්වාධීන අධිකරණ පද්ධතියක්, අපරාධ නඩු අහන්න හොඳ අධිකරණ පද්ධතියක් තිබුණා. හැබැයි ඒකට ගියේ නැහැ. ඒ ජනතා විමුක්ති පෙරමුණේ අත්අඩංගුවටපත් නායකයන්ගේ නඩු අහන්න වෙනම අධිකරණ හැදුවා. අර පරණ පොත්පත් කියවද්දී මට මතකයි කියවලා තියෙන තැනක එක තැනක තිබ්බා මධ්‍යතනයෝගේ ක්‍රිස්තියානි පල්ලියෙන් ක්‍රියාත්මක කර දඬුවම් වගේ. ඒ දඬුවම් ක්‍රියාත්මක කරේ දේව විරෝධී මිත්‍යා දෘෂ්ටිකයන්ට සහ දේව විරෝධීන්ට. මොකද්ද දඬුවම? පාරේ ප්‍රසිද්ධිය පුරුස්සලා දාලා ජීවිතක්ෂයටපත් කරා. අපි දන්න දැන් අදත් භීෂණය පෙන්වන්න ඕන නම් පාරේ ටයර් දෙකක් දාලා පුච්චපුවම අපට මතක් වෙනවා භීෂණයේ ජේ.ආර්. ජයවර්ධන මහත්තයාගේ 79 කාලේ. අපි පෝස්ටර් දකින්නවා ටයර් දෙකක් පුච්චලා ඇටකරු ටිකක් දාලා ඒ රූපයෙන් පෙන්වනවා අපිට භීෂණ. ඒක දැක්කම ඇත්තටම භීෂණයක් ඇති වෙනවා. තමුන්වසලා මතක තියාගන්න ඕනේ ඒ ක්‍රිස්තියානි පල්ලිය එදා ඒ කරයි කියන කතාව අලුත් ආකාරයකට ප්‍රථම වතාවට ලංකාවේ සිද්ධ වුණේ 1971 සිරිමාව බණ්ඩාරනායක මැතිණියේ කාලේ. මහා වංශයේ තුමිගේ නම ඉස්සරහින් ලියවිලා තිබුණා. ඒක තමයි ඇත්ත.
එතකොට මේකෙන් මම කියන්න උත්සාහ කරන්නේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ ඡන්ද දෙන කවුරු හරි හිටියොත් ඒක හිතමනාප කරගන්න එපා. මොකද අපි කතා කරන්න ඕනේ ඇත්ත. 89 කාලෙත් ඒක ඒ විදිහටම වුණා. ඒකාධිපති විදිහට ජනාධිපතිවරයා කටයුතු කරා. දැන් අපි කතා කරන්නේ විධායක ජනාධිපති සහ විධායක අගමැති අතර වෙනස. එතකොට ඒකෙන් පේන්නේ විධායක අගමැති ක්‍රමයට විධායක අගමැති ක්‍රමයේ යටතේ එහෙම ඒකාධිපති විදිහට වැඩ කරලා තියෙනවා. ප්‍රායෝගික අත්දැකීම් තුලින්. මේක මම විතරක් නෙමෙයි මේ වෙස්ට්මිනිස්ටර් ක්‍රමය විධායක අගමැති ක්‍රමය ලෝකෙට ගෙනාපු එංගලන්තෙත් කට්ටිය කියන කතාවක්. ට්‍රිනිඩාඩ් කියලා දූපත් වගේ ඒ වගේ ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවක් අලුතෙන් හදන්න පත් කළා ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාදායක කොමිෂන් සභාව. ඒකේ අගවිනිසුරු විදියට පත් කරා ශ්‍රීමත් හිව් වුඩින් කියන ඒ කොමිෂමේ සභාපති විදියට පත් කරා ශ්‍රීමත් හිව් වුඩින් කියන අගවිනිසුරුතුමා. එතුමා කියනවා වෙස්ට්මිනිස්ටර් ක්‍රමයේ යටතේ ඒකාධිපතිත්වයකට අවශ්‍ය උපාංග තියෙනවා. එංගලන්තේ හිටියා ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාව පිළිබඳ ජ්‍යෙෂ්ඨ නීතිඥවරයෙකු. හේල්සන් සමන්. එතුමා කියනවා මහා බ්‍රිතාන්‍ය පාර්ලිමේන්තුව තෝරාපත් කරගත් ඒකාධිපතිත්වයක කියලා. දැන් එතකොට තමුන්නාසලට තේරෙන්න ඕනේ අපේ කට්ටිය කොච්චර කිව්වත් මේ විධායක ජනාධිපති හොඳ නෑ විධායක අගමැති තමයි මේ රටට ඕනේ කියලා විධායක අගමැති කියලා කියන්නේ එහෙම සිල්වත් ගුණවත් සංවර එහෙම තනතුරක් නෙමෙයි. ඕනනම් පුළුවන් තමන්ට ඕන විදිහට අත්නොමතික විදිහට හැසිරෙන්න. දැන් අනිත් කාරණේ මොකද්ද? 72 විවස්ථාව විවේචනය කරලා 78 විවස්ථාව ගේනකොට ඉදිරිපත් කරපු ප්‍රධාන තර්කයක් තමයි ජයවර්ධන හිටපු ජනාධිපතිතුමා රටකට ඕනේ ස්ථාවර විධායකයා. ස්ථාවර විධායකයක් ඕනේ විධායකයා අඩපණ වෙන්න දෙන්න බෑ කිව්වා. දැන් මේකෙන් මොකද්ද මේ අදහස? ජනාධිපතිතුමා පත් වෙන කාලයකට නියමිත කාලයක් තියෙනවා යන්න. ජනාධිපතිතුමා අයින් කරන්න ඕන නම් තියෙනවා නීතිය ප්‍රතිපාදන. කාලයට කලින් අකාලේ මේ ගියේ නැත්නම් ඝාතනය කළේ නැත්නම් ජනාධිපතිතුමා අර නීතියේ විධිවිධාන වලට අනුකූලව ඉවත් කරේ නැත්නම් ඒ නියමිත කාලේ ඉන්නවා. ජාතිවාදී, ආගම්වාදී, වර්ගවාදී, අන්තවාදී, බෙදුම්වාදී කණ්ඩායම් වලට බෑ ජනාධිපතිතුමාව. ඒ කියන්නේ විධායකය පන්නලා දාන්න යාලගේ අවශ්‍යතාවලට. හැබැයි අගමැති තනතුර සම්බන්ධයෙන් මොකද? රාජාසන කතාව පෙරදුනොත් අගමැති කැමැති වුණත් අගමැති වුණත් පුටුව බාර දීලා පැත්තකට වෙන්න ඕනේ. අයවැය දෙපාරක් පෙරදුනොත් තමන් කැමැති වුණත් අගමැති වුණත් පුටුව බාර දීලා පැත්තකට වෙන්න ඕනේ. දැන් තියෙනවා පාර්ලිමේන්තුවේ മന്ത്രിවරු එහාට මෙහාට ගන්න තප්පම් ක්‍රමය දන්නවනේ හැමෝම රටේ. හොඳ කණ්ඩායමක් 120ක් විතර 150ක් විතර කණ්ඩායමක් අරගෙන ආණ්ඩුවක් පිළිඩවනවා. එක්කෙනෙක් ඇවිල්ලා කප්පන් දීලා සල්ලි දීලා ඔක්කොම දීලා ගන්නවා කණ්ඩායම. අගමැතිතුමාට කියන්න බෑ අනේ මට හිටපු කණ්ඩායම ඕක කියලා. කණ්ඩායම අනිත් පැත්තට ගිහිල්ලා පුටුව දීලා අයින් වෙන්න ඕනේ. හැබැයි ජනාධිපති ධූරය එහෙම නෙමෙයි. එහෙම කට්ටිය ඉවත් වුණාට ජනාධිපති ධූරය නැති කරන්න බෑ. මේ මිනිස්සයාට ඒක අයින් කරන්න බෑ. මේ මිනිස්සයා ඉන්නව නියමිත කාලේ දක්වා. ඒක තමයි කිව්වේ විධායක ස්ථාවර විධායකයක් රටකට ඕනේ. අනිත් පැත්තේ මොකද්ද? අනිත් පැත්තෙන් තමයි අය මේ කාරණයක් කියනවා බටහිර දේශපාලන විචාරකයෝ බටහිර දේශපාලන විචාරකයෝ විද්වත්තු කියන කාරණයක් තමයි විධායක අගමැතිවරයා පුළුවන් අන්තවාදීන්ගේ ග්‍රහණයට ප්‍රාණපකරුවෙක් බවට පත් කරගන්න කියලා. දැන් අපේ රටේ පාර්ලිමේන්තුව හදන්න පාර්ලිමේන්තුවේ ආණ්ඩුව හදන්න ආසන 113ක් ඕනේ. දැන් එක පක්ෂකින් මේක ගත්තොත් ප්‍රශ්නයක් නැතුව ඔන්න හදන්න පුළුවන්. දැන් හැබැයි මැතිවරණ යන්නේ එහෙම නෙමෙයි. අර පක්ෂෙන් මේ පක්ෂෙන් ඔක්කොම කණ්ඩායම් එකතු කරගන්නවා. මේවා පක්ෂ නෙමෙයි පෙරමුණු විදිහට තමයි ඡන්දෙ ඉල්ලන්නේ. එහෙම ඡන්දෙ ඉල්ලලා අවසානයේ 113ක් නැත්තම් අන්න අර ඉන්න පැත්තක වෙන කණ්ඩායමක් එකතු කරගන්නවා. මෙහෙම එකතු කරගෙන තමයි කණ්ඩායම් ආණ්ඩු පිටවන්නේ. දැන්
අපි ජාතිවාදී න්‍යාය පත්‍ර තියෙන පුද්ගලික රජ වෙන න්‍යාය පත්‍ර තියෙන දේශපාලන කල්ලි කණ්ඩායම් ඉන්නවා. ආගම්වාදී, ජාතිවාදී දේශපාලන කණ්ඩායම් ඉන්නවා. මේ රට බෙදුම්වාදයට තල්ලු කරන දේශපාලන කණ්ඩායම් ඉන්නවා. දැන් මේ කණ්ඩායම් මොකද්ද කරන්නේ? අගමැතිවරයාට කේවල් කරනවා. අපිට අරව ඕනේ, මේවා ඕනේ. අපිට දෙමළ ප්‍රාන්ත ඕනේ, පරිපාලන දිස්ත්‍රික්ක ඕනේ. කරන්න පුළුවන් බැරි, කල යුතු නැති සියලු ඉල්ලීම් කරනවා. දැන් ජනාධිපති අගමැතිතුමා කල්පනා කරනවා මේවා දුන්නොත් මට ආණ්ඩුව තියාගන්න පුළුවන්, මට විධායක අගමැති විදියට ඉන්න පුළුවන්. අනිත් පැත්තෙන් අගමැතිතුමා කල්පනා කරොත් නෑ, මේවා දෙන්න බෑ, මම මේක අතාරින්න කියලා කිව්වොත් මොකද්ද වෙන්නේ? විධායකයෙක් දෙනින් ඉවර වෙනවා. අර අන්තවාදී දේශපාලන කණ්ඩායම් කේවල් කරලා බැරි තැන අගමැතිතුමාට බල කරනවා, අභියෝග කරනවා, තර්ජනය කරනවා. මේවා දුන්න නැත්නම් අපි හෙට ආණ්ඩුව පෙරලනවා, අපි හෙට ආණ්ඩුවෙන් අයින් වෙනවා. අවසානයේ මොකද්ද මේකේ ප්‍රතිඵලය? විධායක අගමැතිකම තියාගෙන අගමැතිවරයා අර කණ්ඩායම් වල ප්‍රාණපකරුවෙක් බවට පත් වෙනවා. හැබැයි ජනාධිපතිතුමාව මේ විදිහට ප්‍රාණපකරුවෙක් බවට පත් කරන්න බෑ. මේක තමයි ජයවර්ධන මහත්තයා කියපු, ජනාධිපතිතුමා කියපු අර ස්ථාවර විධායකයක් ඕනයි කියන කාරණේ දේශපාලන න්‍යාය. දැන් මේවත් මේ විදිහටම වෙනවයි කියලා තියෙනවා බටහිර දේශපාලන විචාරකයෝ. ඉතින් මේ වෙලාවේ අපි කියන්න ඕනේ මෙන්න මේ කරුණුත් එක්ක මේ රටේ ජනතාව විධායක අගමැති ක්‍රමයක් ගේන්න කියලා අත ඉස්සුවට මේ රටේ නායකයෝ දැන හෝ නොදැන ඒ සඳහා පෙනී හිටියට මේ එන්නේ විධායක අගමැති ධූරයක් කරා මේ එන්නේ මේ රට බෙදුම් වාදයට තල්ලු කිරීමේ මර උගලක් කියන එක මේ රටේ ජනතාව තේරුම් ගන්න ඕනේ න්‍යායාත්මකව. ඒක තමයි ඇත්ත. ඒ නිසා 78 අර වගේ විවේචනයක් කරපු එක්සත් ජාතික පක්ෂයට අද වෙනකොට කිසිම දේශපාලන සදාචාරාත්මක අයිතියක් නැහැ. විධායක අගමැති ක්‍රමයක් ගේන්න ඕනේ කියන සටන් පාඨයේ කරේ කියලා. ඒ නිසා එක්සත් ජාතික පක්ෂයේ නායකයන්ගෙන්, වර්තමාන නායකයන්ගෙන් අපි ඉල්ලීමක් කරන්න ඕනේ මේ රටේ ජනතාව. මේ රට බෙදුම් වාදයේ කරා තල්ලු කරන තීරණ වලට අත උස්සන්න එපා. ඒවා කර තියාගන්න එපා කියන ඉල්ලීම කරන්න ඕනේ. හැබැයි ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ තත්ත්වය ඊට වඩා වෙනස්. ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ උපතේ ඉඳලම තිබුණේ මේ විධායක අගමැති ක්‍රමය හොඳයි කියලා. මේකට හේතුවක් තිබුණා. මොකක්ද හේතුව? මේ රට හිටපු උගත් වාමාංශික දේශපාලන නායකයන්ගේ හේවන වැටලා තිබුණා ශ්‍රීමව මැදිනියේ කාලේ ඉඳලා ශ්‍රී ලංකා නිදහස් පක්ෂය. වාමාංශික දේශපාලනයේ සමාජවාදී ඒ න්‍යාය ඇතුලේ ඔවුන් විශ්වාස කරනවා උන් විප්ලවයක් කරලා ආණ්ඩුවක් පිට වුණා, ප්‍රතිවිප්ලවය වළක්වන්න ඉක්මන් තීරණ ගන්න ඕනේ, ඍජු තීරණ ගන්න ඕනේ, මේවා කාර්යක්ෂම වෙන්න ඕනේ. එහෙමනම් මේ පාලන බලතල, ව්‍යවස්ථාදායක විධායක අධිකරණ බලතල එක තැනක තියෙන්න ඕනේ කියලා විශ්වාස කරනවා. ඒක දේශපාලන න්‍යාය. ඒක න්‍යායාත්මකව වැරදි වුණාට ඔවුන් විශ්වාස කරනවා මේකට කරු කිරීමක් අපි තියෙන්න ඕනේ ප්‍රජාතන්ත්‍රවාදී මිනිස්සු විදිහට. හැබැයි මේ න්‍යාය වැරදි. ඉතින් අනේ ඒ න්‍යාය ගරු කරන දේශපාලන ප්‍රතාපවත් දේශපාලන නායකයන්ගේ හේවන ශ්‍රී ලංකා නිදහස් පක්ෂයට වැටලා තිබුණ නිසා වැරදි වුණත් අද වෙනකුණු ඒක කරේ තියාගෙන යනවා. එදත් එහෙමයි, අදත් එහෙමයි. ඉතින් ඒක නිසා ශ්‍රී ලංකා නිදහස් පක්ෂය කියන මේ යෝජනාවට වර්තමාන ඒ නායකයන්ට මේ රටේ සිංහල ජනතාව විදිහට මේ රටට ආදරය කරන මුස්ලිම් දෙමළ ජනතාව විදිහට ශ්‍රී ලංකා නිදහස් පක්ෂයෙන් ඉල්ලීමක් කරන්න ඕනේ. වැරදි මතවාදීන් එළියට ඇවිල්ලා මේ රට හදන තැනට කටයුතු කරන්න. මොකද විධායක ජනාධිපති ක්‍රම තිබිලා රටක් කරන්න බැරි එකට විධායක අගමැති ක්‍රමයේ තිබිලා කොහොමද කරන්න බෑ. ඒක තමයි ඇත්ත. දැන් මට මතක් වුණා ජේ ජයින්ස් කියලා දේශපාලන දාර්ශනිකයෙක් ඉන්නවා. එතුමා කියලා තියෙනවා විවස්ථාවක් හොඳ හෝ නරක වෙන්නේ පුද්ගලයා මත කියලා. හොඳ විවස්ථාවක් නරක මිනිහෙකුට අහු වුණොත් ඒත් විවස්ථාව නරකයි. හැබැයි නරක විවස්ථාවක් හොඳ මිනිහෙකුට අහු වුණොත් විවස්ථාව නරක වුණත් පාලනය හොඳයි.
ඒක නිසා තමයි කියන්නේ ව්‍යවස්ථාවක් හොඳයිද නරකයිද කියලා තීරණය වෙන්නේ ඒක ක්‍රියාත්මක කරන පුද්ගලයාගේ හොඳ නරක අනුව කියලා. ඉංග්‍රීසි ජාතික කවියෙක් හිටියා ඇලෙක්සැන්ඩර් පෝප් කියලා. ඒ ඇලෙක්සැන්ඩර් පෝප් කියනවා ආණ්ඩු ක්‍රම පිළිබඳ මෝඩයන් තර්ක කරයි හොඳ ව්‍යවස්ථාව යනු හොඳට පාලනය කළ ව්‍යවස්ථාවයි කියලා. ඉතින් ඒක තමයි ඇත්ත. ඒක අපේ රටේම චන්ද්‍රිකා කුමාරතුංග මැදිනියේ කාලේ උදාහරණ කියනවනේ. 17 වෙනි සංශෝධනය ගෙනාවා. ගෙනල්ලා හැදුවා ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථා සභාව. හැදුවා ස්වාධීන කමිෂන් සභාව. මේවට දැන් නියෝජිතව පත් කරන්න ඕනේ. සමහර පක්ෂවලින් නියෝජිතව දෙනවා. එතුමිය පත් කරන්නේ නැහැ. නීතියේ තියෙනවා නම් කරන්න පත් කරන්න කියලා. හැබැයි නම් කරන්නේ නැහැ. දැන් එතකොට මේ තියෙන්නේ නීතිය පිළිබඳ ප්‍රශ්නයක්ද? මේ ව්‍යවස්ථාව බහූත වුණ නිසා ප්‍රශ්නයක්ද? විධායක අගමැතිකම නැති නිසා ප්‍රශ්නයක්ද? නැහැ. නීතිය පිළිබඳ ප්‍රශ්නයක් නෙමෙයි තියෙන්නේ සදාචාරය හා විනය පිළිබඳ ප්‍රශ්නයක්. ඒක තමයි ඇත්ත. ඒක හිතරි දෙන්න පුළුවන්. නමුත් ඒක තමයි ඇත්ත. අපි ඇත්ත කියන්නේ. දැන් බෙදුම්වාදීන් මේ විධායක අගමැති ක්‍රමය කියන මේ සටන් පාඨය තමන්ගේ ඒ න්‍යාය පත්‍රයට අනුකූලව සකස් කරගන්න පිඹුරුපත් හදද්දී අනිත් දේශපාලඥයෝ මොකද්ද කරන්නේ? සමහර කියපු ආරම්භයේදී කියපු දෙවෙනි කුමන්ත්‍රණය. ඒ තමයි මේ රටේ සැබෑ ප්‍රශ්න ජනතාවගේ දැවෙන ප්‍රශ්න අමතක කරන සටන් පාඨයක් බවට පත් කරගන්නවා. ඒ දැවෙන ප්‍රශ්න යටපත් කරන කඩතුරක් බවට පත් කරගන්නවා. මෙන්න මේ අගමැති ධූරයේ කියන සටන් පාඨය. දැන් කල්පනා කරලා බලන්න අතර අපිට නම් අත්දැකීම් නැහැ. මෙතන ඉන්න බොහෝ දෙනෙකුට අත්දැකීම් නැති වෙන්න පුළුවන්. නමුත් තමන්ගේ කීප දෙනෙකුට අත්දැකීම් තියෙන බව පේනවා කට්ටිය දිහා බලද්දී. නමුත් තමන්ගේ අම්මලා තාත්තලා එහෙම අහලා දැනගන්න පුළුවන්. ඉස්සර මේ රටේ තත්ත්වය කොහොමද? කෑම ටිකක් කන්න ගියෝ හොඳට තිබුණා. දැන් අද භාගයක් කන්න වෙන්නේ වහ. මේ රටේ අධ්‍යාපනය මගේ මිත්‍රයෙක් හිටියා. මේ මිත්‍රයෝ ගැන කියනවා වැඩි. මගේ මිත්‍රයෙක් හිටියා මේ මිනිහා අලුතෙන් බැඳලා පහත බැඳලා දැන් දරුවෙක් එහෙම ඉන්නවා. දවසක හවසට හම්බෙලා අපි කතා කරද්දී මිනිහා කියනවා මේ මචං තව දරුවෙක් හදන්න ඕනේ. මට හදන්න හිතෙන්නේ නැහැ. හැබැයි අපචන් මේ ඉස්කෝලයක් හොයාගන්න තියෙන කරදරේ බලද්දී දරුවෝ හදන්න හිතෙන්නේ නැහැ කියලා. ඉතින් ඒ තරමට දැන් අද අපේ රටේ තත්ත්වය හොඳයි. සිංහල ජනතාවට කියනවා දරුවෝ හදන්න කියලා. හැබැයි සිංහල ජනතාවට දරුවෝ හදලා දාන්න ඉස්කෝල නැහැ. පටන් ගන්න තැන ඉඳලා පොර වැඩ කරන්න වෙනවා. කූට ලේඛන හදන්න වෙනවා. ඒක තමයි අපේ රටේ සෞඛ්‍ය කොහොමද? රටේ සෞඛ්‍ය ගැන මතක් කරද්දී මතක් වෙන්නේ මවුන්ට් එලිසබෙත් සිංගප්පූරු. රටේ සෞඛ්‍ය මුදිත් යනවා සිංගප්පූරු ඒක. ඒ තරම් සෞඛ්‍ය තත්ත්වය හොඳයි. එතකොට මේ රටේ පරිසර සංරක්ෂණය කොහොමද? ඉස්සර කොහොමද අද කොහොමද? මේවා හොයලා බලන්න. එතකොට මේ රටේ ඇත්ත ජාතික ප්‍රශ්න මේ ව්‍යවස්ථාව. ඊට වඩා මේ රටේ ප්‍රශ්න තියෙනවා. මේ ව්‍යවස්ථාව කියලා කියන්නේ මම කිව්වා ව්‍යවස්ථාවේ තියෙන රටේ ජනතාවගේ දේශපාලන බලය ගැන කියලා. එතකොට මේ ව්‍යවස්ථාව ගැන මේ පක්ෂවල නායකයෝ කට්ටියක් මේ කෑ ගහන්නේ දඟලන්නේ වේදිකාවලට ඇවිල්ලා කෑ ගහන්නේ රටේ දේශපාලන බලය උඹේ අතේ තියනවද මගේ අතේ තියනවද අරයාගේ අතේ තියනවද මෙයාගේ අතේ තියනවද කියන එක තීරණය කරගන්න බැරුව. ඉතින් ඒක අපිට වැඩක් නැහැ. මේ රටේ ජනතාවට ඒක වැඩක් නැහැ. ජනතාවට වෙන ප්‍රශ්න තියෙනවා. ඉතින් ඒක නිසා දැන් අපි මෙන්න මේවා ගැන කතා කරන්න ඕනේ. මේ ප්‍රශ්න විසඳන ප්‍රතිපත්ති හදන්න ඕනේ. මේ ප්‍රශ්න කතා කරන න්‍යායන් හොයන්න ඕනේ. මේවලින් පෙනී ඉන්න දේශපාලන ව්‍යාපාර, දේශපාලන පක්ෂ, දේශපාලන නායකයෝ හොයන්න ඕනේ. දැන් ඒක දකුණේ විතරක් නෙමෙයි බලන්නකෝ උතුරට ගියපුවාම අපි දන්නවා මහවැලි ගඟ උතුරට හරවන යෝජනා ක්‍රමයක් තිබුණා. දැන් ටීවී විග්නේශ්වරන් උතුරේ මහමැදි මේ යෝජනා ක්‍රමයේ ඉක්මනට අපේ උතුරේ ජනතාවට ගෙනල්ලා දීපල්ලා කියලා අරගල කරනවද? අරගල කරන්නේ නැහැ. අපි එහෙම අහලා නැහැ. ඒ ජනතාවගේ සෞඛ්‍ය කොහොමද? සෞඛ්‍ය තත්ත්වය. ඒ පළාත්වල අධ්‍යාපනය කොහොමද? ඒ පළාත්වල තියෙන ජල ප්‍රශ්න කොහොමද?
ආහාර ප්‍රශ්න කොහොමද? ආර්ථිකය කොහොමද? දරිද්‍රතාවය කොහොමද? ඉතින් මේවා විසඳන්න අපේ පළාත්වලට වතුර ගෙනලා දීපල්ලා. අපේ පළාත්වල කර්මාන්ත හදපල්ලා. අපේ පළාත්වලට හොඳ සෞඛ්‍ය පහසුකම් සහිත රෝහල් ගෙනත් දීපල්ලා කියලා විග්නේශ්වරන්ලා TNA සංවිධානයේ TNA දෙමළ ජාතික සමුදායේ නායකයෝ අරගල කරනවද? සටන් කරනවද? අඩුතරමේ මාධ්‍ය සාකච්ඡාවක කියනවද? නැහැ. ඒ වෙනුවට මොකද්ද කරන්නේ? අර අඩුවට විග්ගත් තොග පිටින් විකුණද්දී ලාභය වැඩි කියලා වගේ විකුණුමා ජාතිවාදී. උතුරේ තියෙන ප්‍රශ්නය දෙමළ ප්‍රාන්තේ නෙමෙයි. විග්නේශ්වරන්ට තියෙන දෙමළ ප්‍රාන්තේ පිළිබඳ ප්‍රශ්නයක්. දෙමළ සම්දානයේ නායකයා විපක්ෂ නායකයා සම්බන්ධන්ට තියෙන්නේ උතුරේ තියෙන හමුදා කඳවුරු පිළිබඳ ප්‍රශ්නයක්. ඒ නිසා මේ රටේ ප්‍රගතිශීලී ජනතාව ඒ විග්නේශ්වරන් මහමැතිතුමාටයි TNA සංවිධානයේ නියෝජිතයන්ටයි කියන්න ඕනේ. අර උතුරේ ජීවත් වෙන අහිංසක දෙමළ ජනතාවගේ මලකඳන් උඩින් තමන්ගේ දේශපාලන ගමන යන උත්සාහ කරන්න එපා. උතුරු නැගෙනහිර ජීවත් වෙන අහිංසක දෙමළ ජනතාවගේ මලමිණිය උඩින් තමන්ගේ පුද්ගලික දේශපාලන සිහින දකින්න එපා කියන ඉල්ලීම බොහොම ඕනකමින් අපි මේ රටේ සිංහල ජනතාව විදිහට කරන්න ඕනේ. මේ රටේ ප්‍රගතිශීලී මුස්ලිම් දෙමළ ජනතාව විදිහට ඒ අත්තන්ගෙන් අපි ඉල්ලීම කරන්න ඕනේ. එහෙම කියොත් මේ රට අයත් වෙන්නේ ලේවිලක් වෙන එක. ඒක තමයි ඇත්ත. දැන් ඇයි මේවා කරන්නේ නැත්තේ? මේ බොහොම ලාභදායී කෙටි ක්‍රම හොයන්නේ ඇයි? අර දේවල් කරන්න හරි අමාරුයි. මහන්සි වෙන්න ඕනේ. කැපකිරීම කරන්න ඕනේ. ඒ වෙනුවට බලනවා ශනික නූල්ස් වගේ මේක ගෙහුවා ඊළඟ පාර മന്ത്രിකම රැගෙන පාර්ලිමේන්තුවට එන්නේ. ඕක තමයි ඇත්ත කතාව. ඒ නිසා මේක මේ රටේ ජනතාව තේරුම් ගන්න ඕනේ. මේ රටේ ජනතාව මේක තේරුම් අරගෙන ඊළඟ මැතිවරණයක් කෙනෙකුට වැඩ කරන්න ඕන සීමාව තමයි මේ රටේ ජනතාව දේශපාලන නායකයෝ කිව්වට ඒකට අත උස්සන්න සූදානම් නොවි අපි දේශපාලන සටන් පාට නිර්මාණය කරන තැනට අපිට අවශ්‍ය ජනතාවට අවශ්‍ය සටන් පාට නිර්මාණය කරන තැනට දේශපාලන පක්ෂ දේශපාලන නායකයෝ තල්ලු කරන්න ඕනේ. දැන් ඊළඟට මේ රටේ වෙන්නේ මොකක්ද? විධායක ජනාධිපති ක්‍රමය අයින් කරලා විධායක අගමැති ක්‍රමයක් ගේන්න ඕන කියලා කියපු සියලු දෙනා ඒකෙන් පෙනී හිටියද? ඒක වෙන්නේ නැහැ. සම්ප්‍රදායික සංවිධායකවරු ඉන්නවා, ගමේ සංවිධායකවරු ඉන්නවා, සාකා සමිති ඉන්නවා, ගමේ මිනිස්සු ඉන්නවා පක්ෂ සම්බන්ධ. මේ කට්ටියකින් ඇවිල්ලා තමයි ජයග්‍රහණය කරන්නේ. එහෙම සාම්ප්‍රදායික සංවිධාන රටාවක් නැතුව මැතිවරණයක් ජයග්‍රහණය කරන්න පුළුවන් මතවාදයක් ඉදිරියට ගෙනල්ලා ඒකට කැම්පේන් කරලා ඒ මතවාදයේ ජනතාවට දීලා ඒක වෙනුවෙන් නියෝජිතයෙක් ඉදිරිපත් කරලා ඒ නියෝජිතයා ජයග්‍රහණය කරවන්න පුළුවන් කියන අර්ථදා බැලීම සාර්ථක කරගත්ත පෞගේ ජනාධිපතිවරණයේදී මෛත්‍රීපාල සිරිසේන ජනාධිපතිතුමා ඉදිරිපත් කළා. දැන් එහෙම සාම්ප්‍රදායික දේශපාලන සංවිධානයක් නැති මේ රටේ ජනාධිපති ධූරයට එන්න කැමැති ආශා කරන සීන දකින්න දේශපාලන නායකයෝ ඉන්නවා. ඒ අය මේ විධායක ක්‍රමති ක්‍රමයට මේක තල්ලු කරන්න මැලි වෙනවා. මේක මෙතනම තියාගන්න උත්සාහ කරනවා. දැන් මේකේ ප්‍රතිඵලය මොකක්ද? මේකේ ප්‍රතිඵලය තමයි ඊළඟ මැතිවරණයේ කැඳවනවා. මැතිවරණයේ කැඳවනකොට සටන් පාඩ හදනවා. තියාගන්න ව්‍යවස්ථාව කරේ එනවා ජනතාව ඉස්සරහට. අවිල්ලා අඬනවා, වැළපෙනවා, විලාප තියලා කියනවා මට කරන්න බැරි වුණේ විධායක අගමැතිකම නැති නිසා. විධායක ජනාධිපති නිසා තමයි කරන්න බැරි වුණේ. ඒ නිසා මට ඡන්ද දීපල්ලා විධායක අගමැතිකම ගේන්න මට හොඳට කරන්න කියලා ගන්නවා ඡන්දේ. අයිත් අවුරුදු 5 ඉන්නවා කරපු දෙයක් නැහැ ගෙදර යනවා. සමුදේ මට මතක් වුණා මේක කියද්දී පරම සිංහල කතාවක් තියෙනවා අර ගමරාල භාවනා කරන්න කියපු කතාව. ගමරාල කෙනෙක් ඉන්නවා. ගමරාල කසාද බැඳලා දරු මල්ලු හදලා දරු මුණුමුරු දැකලා වෙහස මහන්සි වෙලා හරියම්බ කරලා දැන් ජීවිතේ සැඳ සමයට ඇවිල්ලා. දැන් මේ මිනිස්සු හරි මහන්සි වෙනවා. කල්පනා කරනවා මේක හරියන්නේ නැහැ ඊළඟ ආත්මෙට මොකක් හරි කරගන්න ඕනේ කියලා පොට්ටපැදුරු ටිකත් අරගෙන ළඟ තියෙන කැලේක ගල් ගුහාවකට යනවා භාවනා කරන්න. දැන් මෙහෙම භාවනා කරන්න ගිහිල්ලා භාවනා කරගෙන ඉන්නවා. උදේට යනවා ගමේ පින්ඩපාතේ කෑම ටිකක් අරගෙන එනවා දානෙක වළඳනවා භාවනා කරගෙන ඉන්නවා. හොඳට ඉන්නවා. දැන් මෙහෙම ටිකක් කල් ඉන්නකොට භාවනා කරන්න බෑ ගල් ගුහාවේ මීයෝ වෙලා. මීයෝ තන දුවනවා ඇඟේ නගිනවා දැන් මේක බාධා.
ගමරාල කල්පනා කරනවා මේකට විසඳුම තමයි පූසෙක් ගේන්න ඕනේ මීවල්ල. ගමරාල ගමට ගිහිල්ලා පූසෙක් අරන් එනවා. පූසෙක් අරන් ඇවිල්ලා උදේට යනවා පින්ඩපාතේ. ගිහිල්ලා කැම ටිකක් අරන් එනවා. පූසටත් දෙනවා. ගමරාල කැම ටික කනවා. භාවනා කරනවා. පූසා දැන් මීවල්ලනවා දැන් මීයෝ නෑ හොඳට භාවනාව කරගෙන යනවා. දැන් මෙහෙම ටික කාලයක් ඉන්නකොට පූසට මේ හැමදාම දෙන කැම එපා වෙනවා. පූසා ආපහු ගමට ගිහින්. දැන් ගමරාල කල්පනා කරනවා මේක හරියන්නේ නැහැ ගේන්න ඕනේ පූසට කිරි දෙන්න එළ දෙනක් කියලා. ගමට ගිහිල්ලා පූසත් අරගෙන එළ දෙනකුත් අරගෙන එනවා. ඇවිල්ලා දවල්ට ගමරාල යනවා එළ දෙනට තන කපන්න. ගෙනත් යනවා කණ්ඩ කිරි ගන්නවා පූසට දෙනවා. උදේට ගමරාල පින්ඩපාතේ ගිහිල්ලා කැම ටිකක් අරගෙන කාලා භාවනා කරගෙන ඉන්න පූසා කිරි බොනවා පූසා හොඳයි. දැන් මීයෝ අල්ලනවා. දැන් මියන්ගේ කරදරයක් නෑ ගමරාලත් ඒක නිසා හොඳයි භාවනා කරගෙන ඉන්නවා. දැන් මෙහෙම ටික කාලයක් ඉන්නකොට ගමරාලට හිතනවා මේ හැමදාම මේ තන කපන්න යන්න ඕනේ දවල්ට. මේක හරියන කෙලියක් නෙමෙයි එහෙම කියොත් එහෙම භාවනා කරන්න හම්බෙන්නේ නෑ කියලා කල්පනා කරලා ගමට ගිහිල්ලා කොල්ලෙක් අඩ ගහගෙන එනවා හරකට තන කපන්න. දැන් උදේ ගමරාල පින්නපාතේ යනවා ගිහිල්ලා දාඩියක් අරගෙන එනවා කොල්ලට කන්න දෙනවා කොල්ලා ගමරාල ඉතුරු ටික කනවා කොල්ලා කාලේ වරලා තන කපනවා එළ දෙනට දෙනවා එළ කිරි ගන්නවා පූසට දෙනවා පූසා කිරි බොනවා හොඳයි මී වල්ලනවා දැන් මීයෝ නෑ දැන් ආයෙත් හොඳට භාවනාව යනවා දැන් මෙහෙම යනකොට කොල්ලට ගමේ කෙල්ලක් සිද්ධ වෙනවා කොල්ලා ගමේ පැනලා ගමරාල කල්පනා කරනවා මේක හරියන්නේ නැහැ කියලා ගමරාල කල්පනා කරලා ගිහිල්ලා කෙල්ලගේ කට්ටියට කියලා කෙල්ල අඩ ගහගෙන යනවා කොල්ලත් එක්ක ගෙනල්ලා ගල් ගුහාවේ පදිංචි කරවලා දැන් ආයෙත් සුපුරුදු පරිදි මේක යනවා. උදේට ගමරාල දාණි අරගෙන එනවා. ඒක කනවා කෙල්ලම කොල්ලටයි දෙනවා. කෙල්ලයි කොල්ලයි දාණි කාලා අර කැම ටික කාලා දවල්ට ගිහිල්ලා තනකොළ කපලා එළ දෙනට දෙනවා. දැන් කිරි ගන්නවා පූසට දෙනවා. පූසා මීයෝ අල්ලනවා. දැන් ආයෙත් අර විදියට ගමරාලත් හොඳයි, කොල්ලත් හොඳයි, එළ දෙනත් හොඳයි, පූසත් හොඳයි, මීයොත් නෑ. භාවනාව හොඳට යනවා. මෙහෙම ටික කාලයක් ඉන්නකොට කෙල්ල බඩ වෙනවා. කෙල්ලට ළමයෙක් හම්බ වෙනවා. ගමරාලට සිද්ධ වෙනවා ළමයා නරවන්න. ගමරාල කල්පනා කරනවා මේ කෙලිය හරියන කෙලියක් නෙමෙයි කියලා කොට්ටපතුරු ටිකක් අරගෙන ආපහු ගෙදරට යනවා. මේ ආණ්ඩුවත් මේ දේශපාලන පක්ෂත් ඊළඟ මැතිවරණ එනකොට කැරකිලා සංශෝධන කරලා කමිෂන් දාලා යෝජනා අරගෙන අර පැත්තේ മന്ത്രിවරු මෙහාට අරගෙන මෙහෙන් එහෙම දීලා කරන්න පුළුවන් ඔක්කොම කරලා කැරකිලා එන්නේ මෙන්න මෙතෙන්ද. මෙන්න මේක නවත්තලා ජනතාවාදී ප්‍රතිපත්ති ගැන කතා කරන ජනතාවගේ සැබෑ ප්‍රශ්න වෙනුවෙන් ප්‍රතිපත්ති හදන එවැනි දේශපාලන නායකයන් තෝරාගන්න එවැනි දේශපාලන බලවේගයක් ගොඩනගන්න මේ රටේ ජනතාව පෙරට ආ යුතුයි ඒ සඳහා වැඩ කළ යුතුයි ඒ සඳහා කැප විය යුතුයි කියමින් ඒ සඳහා ආරාධනා කරමින් මම කතාව අවසන් කරනවා.